ආයුබෝවන් මේ පටන් ගන්න යන්නේ ධාරි YouTube channel එකෙන් ඔයාලා වෙත අරගෙන එන AutoCAD සිංහල පාඩම් මාලාවේ 15 වෙනි පාඩම drawing එක open කරගන්නේ කොහොමද කියන එක. මේකේ ක්‍රම කීපයක්ම තියෙනවා. AutoCAD වල සාමාන්‍යයෙන් එකම command එකට ක්‍රම ගොඩක් තියෙනවා. මම මේකෙත් මට මතක් වෙන ක්‍රම ටික ඔක්කොම ගැන ඔයාලට කියන්නම්. ඔයාලට පුළුවන් කැමති එකක් තෝරගන්න. මේකේ පළවෙනිම එක තමයි application button එකට මෙතන click කරලා මේකේ මෙතනින් open ගිහිල්ලා මෙතන මේ drawing කියන එකට click කරපුවාම අපිට එතනින් ගිහිල්ලා අපිට අදාළ මම කලින් save කරගත්ත drawings දෙක ධාරි 1 ධාරි 2 කියන drawing දෙක පෙන්නනවා. මේකට double click කරත් open කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන මේක select කරලා මෙතන open click කරාමත් පුළුවන්. මම double click කරලා open කරන්න ඔයාලට. ඔව් පේනවා ඇති ඔයාලට ඒක open වෙනවා. ඊට පස්සේ මම මෙතනින් ගිහිල්ලා open ගිහිල්ලා drawing ගිහිල්ලා මේක select කරලා open දුන්නාම open click කරපුවාම ඔයාලට ඒ drawing එක open කරගන්න පුළුවන්. ඔව් මම ඒ drawing දෙකම close කරන වලට ආයෙ පෙන්නන්න. අපි ඊළඟට පුළුවන් මෙතනින් මේ application button එකේ click කරපුවාම මෙතන open මෙතන අපි පල්ලෙහාට එන menu එකේ අපිට අන්තිමටම අපි save කරපු drawings ටික දිගට මෙතන පෙන්නනවා. ඔයාලට මම ආයෙ පෙන්නන්නම්. මේක application button එකට click කරපුවාම මෙතන නිකම්ම පෙන්නනවා. අපිට ඒකක් උඩ නිකන් click කරත් අපිට open කරගන්න පුළුවන්. ඒ සාමාන්‍ය AutoCAD වල තියෙන පහසුකම්. ඊට පස්සේ අපිට පුළුවන් මෙතන තියෙනවා උඩම open icon එක. මම ඒක lock කරලා ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේ icon එක. ඒකට click කරලා ඒක ක්ලික් කරලා එතනත් ඕපන් කරගන්න පුළුවන්. මෙතෙන් අපි මෙතනදී මේක නම් මාගේ පෙන්නනවා. එහෙනම් පෙන්නන අපිට මෙතනින් ක්ලික් කරලා ගිහිල්ලා අපිට අදාළ තැන හොයාගෙන අපිට එහෙම ගිහිල්ලා සිලෙක්ට් කරලා ඒක ඕපන් කරගන්නත් පුළුවන්. හරිද? ඊළඟ ක්‍රමය තමයි අපිට මෙහෙම අපේ ස්ක්‍රීන් එක ආපුවාම මෙතන දින ඕපන් ෆයිල්ස් කියලා. අපි ඒක උඩට ක්ලික් කරලා එතනින් ගිහිල්ලාද ඕපන් කරගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති. මම ධාරි 1 කියන එක ඕපන් කරලා පෙන්නනම් ඔයාලට ඕපන් වෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් මම මේක ඊළඟට යනවා අපේ ක්ලාසික් ඉන්ටර්ෆේස් එක වලට පෙන්න ගන්නවා. මේකෙදි තියෙනවා මෙන්න මෙතන මේකත් මම ලොක් කරලා ඔයාලට පෙන්නනවා. මේ අයිකන් එක ඔයාලට පේනවා ඒක ඕපන්. මෙතනදී මේ ඕපන් කියන එකට ගියපුවාම අපිට මේක මේ උඩ තියන් හිටපුවාම කර්සර් එක මේ mouse pointer එක ඔයාලට පේනවා ඕපන් එකත් එක්ක ඒ වරහන් ඇතුලේ පෙන්නනවා control plus O කියලා. ඒ කියන්නේ shortcut එක. ඒකත් මෙයාලා මේකේ පෙන්නනවා. සාමාන්‍ය AutoCAD වල එහෙම හුඟක් තැන් වල ඒක පෙන්නනවා. ඒක තියෙනවා shortcut එකක් තියෙනවා. ඒක අපිට පෙන්නනවා. අපිට මේකට ක්ලික් කරලා අපිට අදාළ drawing එක select කරලා open කරගන්න පුළුවන්. ඊළඟට අපිට පුළුවන් control O type කරලා. control O press කරපුවාම මේක කියන්නේ select file කියලා අපිට file එක select කරලා open කරගන්න පුළුවන්. ඊළඟට අපිට පුළුවන් අපි දැන් drawing එක open වෙලා තියෙනකොට අපිට මේකේ අපිට පුළුවන් OPEN කියලා command panel එකේ type කරන්න. type කරලා enter කරන්න. enter කරපුවම අපිට open කරගන්න පුළුවන්. හැබැයි මම මේ ඔක්කොට වැඩි ලේසි ක්‍රමයක් ඔයාලට කියනවා. දැන් මම මේක ඔයාලට පෙන්නනවා AutoCAD වලින් අපි AutoCAD close වෙලා ඉද්දි අපි සාමාන්‍යයෙන් අපිට පුළුවන් my computer සාමාන්‍ය අපිට computer save කරන තැනට save කරපු තැනට යන්න පුළුවන්. මම ඒ විදිහට ගිහලා අපි save කරපු තැන drawing එක හොයාගෙන මේ drawing එක උඩ නිකම්ම ගිහිල්ලා එක්ක drawing එක උඩ click කරලා නිකන් එක click එකක් දීලා right click කරලා මේ open කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ අදාළ drawing එක double click කරන්න. එතකොටත් AutoCAD උත් open කරගෙන අපිට ඕන drawing එක open කරලා දෙනවා. සාමාන්‍ය ඉතින් ලේසිම ක්‍රමය ඕක තමයි. ඔයාලට කැමති ක්‍රමයක් පාවිච්චි කරන්න පුළුවන්. මම හිතන්නේ 6-7ක්ම කියලා දුන්නා. අපි සාමාන්‍යම ලේසිම ක්‍රමය ඕක තමයි. AutoCAD එක අලුතෙන් අපි ඇඳලා save කරපු එකක් open කරගන්න ලේසිම ක්‍රමය ඕක තමයි. අපි drawing එකක් දැන් පළවෙනි ඉස්සෙල්ලාම open කරන අපිට එකක් drawing එක වැඩ කරලා ඉදදී open කරගන්න ඉතින් සාමාන්‍ය control O open කරලා control O type කරලා එතන ගිහලා open කරගන්න එක ලේසි. එහෙම නැත්නම් ඉතින් අපිට අර වගේම මේ වගේ අදාළ තැනට ගිහලා open කරගන්නත් පුළුවන්. ඔයාලට මම හිතන්නේ ඒක ඒ සියලු ටික තේරෙන්න ඇති මම කියලා දුන්න සියලු ටික. මේ වීඩියෝ එක එනම් මෙතන නවත්තනවා. ඔයාලට මොනවා හරි මේකේ ප්‍රශ්න තියෙනවා නම් comment section එකේ අහන්න. මම හිතන්නේ මේවා මූලික හින්දා කියලා ප්‍රශ්න ඇති කියලා බැලලා තිබුණොත්
ඔයාලා කමෙන්ට් එකක් දාලා අහන්න මම ඒවට රිප්ලයි කරන්නම්. එහෙනම් ඉතින් මේ වීඩියෝ එක බලුවට ගොඩාක් ස්තුතියි නෝනාවරුන්ට මහත්තුරුන්ට. මං හිතනවා ඔයාලට වටින දෙයක් ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා මේ වීඩියෝ එකකින්. දැන් ඔයාලා යන්න කලින් පුංචි වැඩක් තියෙනවා ඔයාලට කරන්න. අපේ ධාරි channel එකට subscribe කරලා යන්න යාළුවනේ යන්න කලින්. ඒ වගේම bell icon එකත් click කරන්න. එතකොට අපේ අලුත්ම වීඩියෝ එක ඉක්මනටම ඔයාලට බලන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකට like එකක් දාන්නත් අමතක කරන්න එපා. අනිත් කාරණේ තමයි අපේ channel එක ගැන AutoCAD ඉගෙන ගන්න ආස ඕනම කෙනෙක්ට කියන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයා මේකෙන් ඉගෙන ගත්ත දෙයක් ඕනම කෙනෙකුට කියලා දෙන්න දෙපාරක් හිතන්න එපා. එහෙනම් ඔයාලට සුබ දවසක් වේවා.